හෙලෝ, මම සචින් ප්‍රියමන්ත. මම දැනට අයිඩා ආයතනයේ බාර් කීපර් කෙනෙක් විදියට වැඩ කරනවා. මම ඇත්තටම අයිඩා ආයතනයත් එක්ක ජොයින් වුණේ 2021 වර්ෂයේ F&B utility විදියට. ඇත්තටම දැනට මම සේවය කරන්නේ බාර් කීපර් විදියට. දැන් අවුරුදු 6 වෙනි කොන්ට්‍රැක්ට් එකේ තමා මේ යන්න ඉන්නේ. දැනට ඇත්තටම රටවල් 20ක වගේ ගිහිල්ලා ලොකු එක්ස්පීරියන්ස් එකක් අරන් තියෙනවා. ගොඩක් නැෂනලිටිස් එක්ක වැඩ කරන්න තියෙනවා. සාමාන්‍යයෙන් නැෂනලිටිස් 8ක් 9ක වගේ රටවල කට්ටියත් එක්ක වැඩ කරන්න තියෙනවා. ලොකු එක්ස්පීරියන්ස් එකක් ඇත්තටම. දැන් මේ පාර නගින්න ඉන්නේ අයිඩා කොස්මා. මම ෆස්ට් කොන්ට්‍රැක්ට් එකේ ඉඳලා මේ 6 වෙනි කොන්ට්‍රැක්ට් එක වෙනකන් සාමාන්‍යයෙන් ක්‍රූස් ෂිප් 8ක 9ක වගේ වැඩ කරලා තියෙනවා. මං මුලින්ම ජොයින් වුණේ අයිඩා නෝවා. ඊට පස්සේ පර්ලා, ප්‍රීමා, කොස්මා, බ්ලූ, ස්ටෙලා වගේ ෂිප් වල වැඩ කරලා තියෙනවා. ඇත්තටම ගොඩක් සතුටුයි මේ වගේ කැරියර් එකක් හදාගන්න අපිට උදව් වුණා විස්ට්‍රෝන් ආයතනය, ඒ වගේම අයිඩා ආයතනය. බොහොම ස්තුතිවන්ත වෙනවා මේ වගේ එක්ස්පීරියන්ස් එකක් අපිට හදාගන්න පාර පෙන්වලා දුන්නට. බොහොම ස්තුතියි. හෙලෝ, මම අසංක ගාල්ල ඉඳලා තමයි ඇවිල්ලා ඉන්නේ. මං අයිඩා එකත් එක්ක ජොයින් වුණේ 2018 විස්ට්‍රෝන් ආයතනයේ හින්දා. මම යුටිලිටි කෙනෙක් විදියට තමයි මුලින්ම අයිඩා එක සම්බන්ධ වුණේ. දැන් මං බාර් කීපර් කෙනෙක් විදියට අයිඩා එක්ක වැඩ කරන්නේ. දැන් මං ඒ සැරේ මං යන්න ඉන්නේ 6 වෙනි කොන්ට්‍රැක්ට් එක. රටවල් 20ක විතර ඒට අයිඩා එකත් එක්ක මං ට්‍රැවල් කරලා තියෙනවා. ඒක ලොකු ඔපචුනිටි එකක් මං ගත්තා. ඒ වගේම නැෂනැලිටි 8ක් 9ක් එක්ක වැඩ කරලා තියෙනවා. මේ ඔක්කොම මට හම්බුනේ අයිඩා එක්ක. අයිඩා සම්බන්ධ කරලා දුන්න විස්ට්‍රෝන් ආයතනය. ගොඩක් ස්තුතිවන්ත වෙනවා විස්ට්‍රෝන් ආයතනය. අයිඩා එක්ක ජොයින් වෙන්න ඉන්න කැමති නිව්කමර්ස්ලාට මං කියන්න කැමති. අයිඩා කියන්නේ හොඳ ආයතනයක්. ඔබ අයිඩා ජොයින් වෙනවා නම් විස්ට්‍රෝන් සමග සම්බන්ධ වෙන්න නම් ඔබ විශ්වාසය තැබිය හැකි ආයතනයක් විදියට මං විස්ට්‍රෝන් සම්බන්ධ කරලා දෙන්න කැමතියි.